පාර්ලිමේන්තුවේ මේන්තුවේ කිසිම ප්‍රයෝජනයක් නැහැ මේ වෙනකොට පැහැදිලිවම මේ අය මේ පාර්ලිමේන්තුව තියාගෙන මේ රටේ ජනතාවගේ හඬට ඇහුම්කන් දෙන්නේ නැහැ ඒ නිසා අපි ආවා මිනිසුන්ට ගහනවා එළිය තියාගෙන අපි කතානායක මිනිසුන්ට ගහනවා නම් එළිය තියාගෙන ඉන්නේ කතානායකතුමා නැහැ පුටුව හිස් මේ මෙච්චර මිනිසුන්ට ගහනවා පාර්ලිමේන්තුවේ කතානායක නැහැ කතානායක පාර්ලිමේන්තුව දාලා ගිහිල්ලා හැංගිලා කතානායකව කන්න බුණාද මේ රටේ මිනිස්සු දුක් විඳිනවද මේ රටේ මිනිස්සු බඩගින්න ඉන්නවද කතානායකතුමා කන්නේ කොහමද එන්න කියන්නේ කතානායකට එන්න කියන්නේ කතානායක හැංගිලා කතානායක හැංගිලා කණේකද ලොකු මේ ඔව් කතානායක මේ කාමරේ බලන්න කතානායකගේ කාමරේ ඔන්න බලන්න ඔන්න මේ බලන්න අපි ඉන්නේ කතානායක කාමරයි ඔව් කතානායක හරිද दस दिन मुलसुने नायक है මේ වගකීම් බාර ගන්න අපි අපිට ලොකු ඉතිහාසයක් නැහැ. හැබැයි ඔතුමා දේශයේක් හැටියට මේ අරුබුදේ ලියා දැමීම සඳහා වගකීම් උත්තා ඔතුමා වෙලා. ඔතුමා දැන් හැමෝම හිර කර. අපි හිර කරන්න උත්සාහය දෙන්නේ නැහැ. හැබැයි මේ රටේ ජනතාවගේ ප්‍රශ්න විසඳන්නේ නැත්තම් අපි ජනතා නියෝජිත හැටියට අපිට වෙන විකල්පයක් නැහැ ගරු කතානායක. ඒ නිසා ඔතුමාගේ අපි වැඳලා ඉල්ලනවා අපේ දාලා තියෙන प्रधान कल्पना कर හමුදාව පොලිසිය තියාගෙන වටේ මෙහෙම පාර්ලිමේන්තුව කොහෙද ජංගියල ඔයක තමයි කතානායකතුමනි අපි කියන්නේ අර ජනතා ඔබතුමා ඔබතුමාන පිළිවෙලක් තියෙනවා නමුත් කතානායකතුමනි ජනතාවගේ පිළිවෙල ඇවිල්ලා කොයි වෙලාවකද මේකට කඩාවදී ඊට කලින් මේ ලබන සෞන්දර්යකාරී විශ්වාසකංගේ පාර්ලිමේන්තුවේ ගැන්වලා ඒක විවාදයට ගමු අපි ජනතාවගේ ජනතාවගේ පිළිවෙලනේ මේක හරියන්නේ ඒ එන්නේ අපි ගහ ගන්න තුනේ කුටි ගම වෙනින් කියන එන්න කියව මිනිසුන් නැතුවට එන අපි පාරවල් ටික සේරම කියලා අතකට වෙන්න කියව වෙන කරන්න දෙයක් නැහැ එන අපි යන්නේ අපි බැරියල් අරිමු අපි බැරියල් අරිමු අපි බැරියල් අරිමු අපි බැරියල් අරිනවා අපි පොලිසිය මහත්තයෝ රෙඩියට යනවා පොලිසිය යන්න ඕගලෙන් පොලිසිය මොකද පොලිසිය අය අපි නීතිය කඩන්නේ නැහැ නේ මෙතන මම පොලිසිය රැගෙන යන්න කියනවා ඔව් කොහොමද කරන්නේ අපි අත්අඩංගුවට ගන්න කියන්නේ පක්ෂ නායක ඇවිල්ලා කතා කරගත්තා. ඒ වෙලාවේ අපි තීන්දුවක් ගත්තා. ඔව් උත්තරයක් නැහැ නේ. මාස ගණන් ගිහිල්ලා වැඩේ කරලා බෑනේ. මාස ගණන්. කවුද එහෙනම් සඳඩ? රටේ නීතියක් තියෙනවා. නෑ සඳඩ ගන්නකො විශ්වාස කරන්න. දැන් තීන්දුවක් දෙන්න දැන් අද ගන්න. ඒක ඔලබරි ඉම්පීච්මන්ට් එක. දේශාභියෝගේ ඒක ඉතාලි ඉන්න ඕනේ. ඒවත් ඔබතුමා මේක පිළිවදව උඹට දිනේ. ඒකත් පුළුවන්. ඒකත් විශ්වාසය බංගියක්. විශ්වාස බංගිය යෝජනාවේ යම් යම් දේවල් සංශෝධනය කරන්න පක්ෂ නායක විකල්ප. හදිසි නිසා තමයි දැන් අපි වහාම එක දාන්නේ දැන් ඒක දැන් සෞන්දෞදේ
පාර්ලිමේන්තු කවුද රැස් වෙන්නේ කතා නැහැ. නාන තියන්නේ උමනා නම් අපි ලබන සතියේ. ලබන සතියේ පාර්ලිමේන්තු ගඳවන්න. ගඳවන්න කො ඉක්මනට. මේ ඔබතුමා පොරොන්දුවක් දෙන්න කතා නැහැ. ඔබතුමා එක්කන් කර මොකද කතා නැහැ. මම මේ නීම මම පොරොන්දු දෙන්න ඕන. පොරොන්දු දෙන්න පක්ෂ නායකයෝට මට නෙමෙයි මේ සාණ්ඩුවයි ති. හරි මේ මේකයි ති. පක්ෂ නායකයෝ අද ඉල්ලුවා කතා නැහැ. පක්ෂ නායකයන්ට කතා කරලා තමයි ආවේ. ඒතර ඔබතුමාට තවම පුළුවන් හැකියාවක් තියෙනවා මේ රටේ තියෙන තත්ත්වයේ නීතියෙන්. එළියේ තියෙන තත්ත්වය බලන්න. මිනිසුන් මේ වැරදිෙන් කියලා ඒ මිනිසුන්ට ගහනවා. මේක ඇතුලේ තන්නේ ඉන්නවා. බොහොම මේ කරන්නේ. පාර්ලිමේන්තුව ඇතුළේ වැඩ කරන්නේ නැහැ ඔබතුමා ආණ්ඩුව ආරක්ෂා කිරීම නෙමෙයි කතා ආණ්ඩුව ආරක්ෂා කරන්න නෙමෙයි ඔබතුමාට දෙන්න ඕනේ මේ වෙලාවේ සභාව ආරක්ෂා සභාව සහ මිනිසුන්ගේ ප්‍රජාතන්ත්‍රවාදීයි කියන මේ සභාව ආරක්ෂාවට මම මෙතන ඉන්නේ ඉතින් ඒක නිසා සභාව රැක ගැනීම මගේ වගකීම දායක සභාවේ තියෙනවා ඔයලා සාක්ෂිල් දෙනාම සම්මත කරපු දැන් අද ඔබතුමාට සභාවේ අපේ පස්සේ නායක කිව්වේ නැද්ද ඔබතුමා මේක කරන්නේ නැත්නම් පාර්ලිමේන්තුවෙන් අපි වර්ජනය කරනවා කිව්වා කිව්වා ඒකනේ ඒකනේ තීන්දුව ගත්තා අපි ඒක දැන් අපි වර්ජනය කරනවා ඔබතුමා දිනයක් දෙනකම් වැඩක් නැහැ මේ පාර්ලිමේන්තුවට බොරුවට සල්ලි ගෙදන් කරේ වැඩක් නැහැ නේද මේ ඔක්කොම නවත්තන්න බැහැ දිමලා අදින් මේ සතිය ඉවරයි නේ මන් තියෙන්නේ අදින් මේ සතිය ඉවර පාර්ලිමේන්තුව අරගෙන ඔබතුමා අපි කතා වහන්න ඒව කාලෙට සෙනසුරාදාත් රැස් වෙනවා ඕන වෙලාවට ඉරිදාත් රැස් වෙනවා මිනිස්සුගේ ප්‍රශ්නයක් වෙලාවට අපිට මේක රැස් වෙන බැරි මොන මගුලක්ද කතා නැහැ සභාව නියමිත දිනේට ඔහෙලා දැන් පක්ෂ නායක රැසීම තාම කල්තබල නැහැනේ සභාව ගර්භතා නායකතුමා දැන් හෙට දිනේට ඕ ඊළඟ දිනේට කල්තබල නැහැ හරි සභාව කල්තබන්නේ අවසානයේ සභාව අවසානයේ සභා නායකතුමා ඕ හැමතිවරේ කොනේ ඒ ඉතේ අපිට ස්ථාවර නියෝග අනු ඔබතුමාට නීතිය හදලා දුන්නොත් අපි සභාවේ ස්ථාවර රාජ්‍යකවලා අපි සංවිධාන ගැනවන්නේ කියලා ඔබතුමාට අපි ඒකමතිකව අපි වාර්තා කරන කරොත් එහෙම කරන්න බැහැ බැහැ කියලා පෙන්නන්නකො මම දන්න විදියට මම කියන දේ කරනවා 125 අත්තිටෝලා අපි කියන 122 කියලා ලබුතු ආයෙන පාර්ලිමේන්තුව ඇතුළට අපි ඒක හදලා දෙන්න ඔබතුමාට නීතිය එහෙම කරන්න බෑ එහෙම නීතියක් නෑ තරුණ පරම්පරාව මේ මුළු රටක් අද ඉල්ලනවා ආණ්ඩුව ගෙදර යන්න ඒකනේ කියන්නේ එතකොට නැහැ කඩබඩ අහන්නව කතා නැහැ තුමා ඒ නිසා ඔබතුමා වැඩිහිටියෙක් හැටියට මේ රටේ වෙච්ච ඉතිහාසය දන්න කෙනෙක් හැටියට විශ්වාසවන් යෝජනාවට දින විශ්වාසවන් ඉවර කරපු ගමන් මේ මිනිස්සු යනවා ඒක තමයි දිනයක් කියන්නේ සන්දෝදේ පක්ෂනායකගේ අපි ලබන සතිය හරි කැඳවලා මේක ඉවර කරන්නම් කියලා. හරි හරි මේකයි වැඩි. කතා නැහැ තුමා.
ඉතින්ට එන්න දෙන්න එපා කරු කතා නැහැ කිතුමනේ අපිටත් තියෙන ප්‍රශ්නේ ඒක නිසා කරුණා කරලා ඔබතුමා මේ දිනේ දුන්නා මේ ප්‍රජාතන්ත්‍රවාදී රැක ගන්න පුළුවන් මොකද පාර්ලිමේන්තුව අසනායකතුමා පාර්ලිමේන්තුව ගැන තියෙන විශ්වාසය දවසින් දවස කඩාගෙන වැටෙනවා ඔබතුමා මේ පාර්ලිමේන්තුවේ ප්‍රධානියා හැටියට ඒ විශ්වාසය රැක ගැනීම හා මිනිස් කරු කතා නැහැ ඔබතුමා අඩුම ගන්න ඒකවත් දීලා ඩෙස්කේ කියන්න බැරි නම් ඔබතුමා ඔබතුමා කතා නැහැ කියලා දැන් නැන්නේ ඔබතුමා කියන ගහන්න එපා කියලා පාර්ලිමේන්තුවේ ආරක්ෂා කරන්න ඒ ඉන්නෙම කරන්න අඩුම ගන්න පොලිසිය කියන්නේ මම නෑ ඔබතුමා අයියට ඇවිල්ලා තියෙන පාර්ලිමේන්තුව ආරක්ෂා කරන්න අයිති වෙන කිව්වේ අර මෙතෙන් අල්ලන්න ළමයි දෙන්නේ කියලා පාර්ලිමේන්තුවේ ඔබතුමා ඒක කියන්න මේක කියන්න බැරි කරන්න පුළුවන් ප්‍රකාශ කරන්න ඕන ප්‍රකාශ කරන්න ඕන ඒක නෙමෙයි නේද අතනායකතුමා දන්නවනේ ඒක කියලා දෙන්න ඕනේ ඒක ඇද්දාගත්තා